කවද්ද? මං කිව්වා නේද අතන මං අතෙන් ආවසන් දැකලා තියෙන තැනක් ගුරුයි කියලා. අරහෙන් දැස්සේ බං අපේ උන්ට ගාන අර කොහෙන්ද? ඒකල මේ ටික බීනන් ආවා. සුපිරි නාන්න දෙබ්බනේ මං ඔව් ඒක තමයි කියන්නේ. බලා බෑ බෑ ගන්න. මෙතන බීලා දෙනවා. සිරාවට මේ කැම්පුත් කළා බං. අර මේ නාන දැන් අතන තියෙන්නේ බං. ආඩෝ මෙතෙන් ඇවිල්ලා දිනවා ආවා. ආයෙ. තෝවාලි හොයන්නේ. රූපර් බර්ග්. මඩක් හිතෙනවා බං. උඹේ 30ද තියෙන්නේ? 30ද තියෙන්නේ? 24. හැබැයි වතුර කිල්ල. මම මේකට ආවේ 2019 බහිද මං අවුරුදු 6කට පස්සේ. ආගික දාලා මං කිව්වේ මතකයි කියලා. මං කිව්වේ මතකයි කියලා. මේක දැන් උඹගේ මං මතකේ ලේ එකක් ගත්තා. ඒ ඕර එක මේන්ටේන් කරලා සුරාවියක් ඉදින් ඉන්නවලු ඈ. මම ඉන්නවා. මේ ඉතින් සිද්ධ. ඒ මාළු එක්ක තවල බෙදුව නම් බැලුවා. අර ඔබ දානවා මේක. සුරාවන කෙනෙක් කියනවලු. උඩ ඇහිලා එක. විකුන් මරවල මාළු එක්ක. හරිද අර මේ මේ දාගෙන ජොයින්ට් එක දිලා නේද? ඔය සබයි ඒක කරනවා. කරනවා පොත්ති වෙනවා. මම මේක ටයිප් කරනවා DCL එකේ තියෙනවා. අප නාන්න ගාන. පතලා පොඩේ ගාව. දැන් මේ ඌ අර පැත්තේ ගියේ. මට තමයි. අර යා. ඒ දාන්න බෑ.
വെച്ചിട്ട്